හැමෝටම සුබ දවසක්. අද ඔයාලා මේ එකතු වෙලා database management system වල question set 30 එක කතා කරන වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ question set 30 කියන්නේ අපි question set වල දැන් පටන් ගන්න exam mark GB එකටම දාලා question එක. ඉතින් මේ question set 30 එකේ පළවෙනි question එකේදී අපිට හොයන්න කියනවා grade 11 class එකේ සියලුම students ලගේ full name එක letters දාන්න. ඉතින් අපි මේ letters දාන කීයද කියලා හොයාගන්න query එකක් ලියාගමු. ඉතින් මේ query එක ලියාගන්න මම use කරන AVG SQL software එක. ඉතින් මේ AVG SQL software එක මම open කරගත්තා දැන්. දැන් මෙතනදී අපි query tab එකේ දාලා query එක ලියාගන්න ඕන. ඉතින් මෙතනදී අපිට ඕනේ student table එක. student table එකේ තමයි මේ details ටික තියෙන්නේ. ඒක නිසා student table එක select කරගන්න ඕන. ඉතින් මම දැන් ඒක query එකක් use කරලා අරගන්නවා. ඉතින් ඔය විදිහට student table එක search කරගන්න query එක මම ලියාගත්තා. දැන් query එක execute කරනවා. මේ query එක execute කරගත්තාම අපිට student table එකේ අදාළ details ටික මේ විදිහට view වෙනවා. ඉතින් මෙතනදී අපිට first name එකයි last name එකයි ඕන වෙනවා. ඉතින් ඒක නිසා මම first name එකයි last name එකයි filter කරගන්නවා. ඉතින් දැන් මම මේ query එකත් execute කරගන්නවා. මේ query එක execute කරගත්තාම columns දෙකකට තමයි first name එකයි last name එකයි add වෙන්නේ. ඉතින් මේකෙදි අපිට මේ name දෙකම full name එකක් විදියට ගන්න ඕන. يعني එකම column එකකට. ඒක නිසා මෙතනදී අපිට ඒ දේ කරගන්න CONCAT කියන keyword එක use කරන්න පුළුවන්. ඉතින් දැන් මම ඒ keyword එක use කරනවා. ඉතින් එතකොට අපිට මේ first name last name කියන එක වරහන් එකට දාගන්න වෙනවා. ඊට පස්සේ තමයි CONCAT කියන keyword එක use කරන්න පුළුවන්. ඉතින් දැන් මම මේ CONCAT කියන keyword එක ලියා ගන්නවා. ඉතින් දැන් මම මේ query එක execute කරලා බලන්නම්. ඉතින් මේ query එක execute කරගත්තාම අපිට මේ name ටික එකම column එකකට එනවා full name එකක් විදියට. ඉතින් දැන් මම මේකට name එකකුත් දෙන්නම් full name කියලා. ඉතින් මේකත් execute කරගත්තාම full name කියලා name එක change වෙනවා. ඉතින් මෙතනදී අපිට මේ name එකේ letters වල length එක තමයි හොයන්න ඕනේ. කියන්නේ letters කීයක් තියෙනවද කියලා තමයි හොයන්න කියලා තියෙන මේ question එකේ. ඉතින් අපි එතකොට use කරන්න ඕනේ length කියන keyword එක. ඉතින් දැන් මම length කියන keyword එක use කරගන්නවා. ඉතින් මෙතනදිත් අපිට full name එකයි last name එකයි එකතු කරලා තමයි length එක ගන්න ඕනේ. ඒක නිසා මම මේ විදිහට ඒක ලියා ගන්නවා. ඉතින් මේ මෙතනදී මට මේ first name එකේ last name එකේ length එක ගන්න ඕන නිසා මේ first name එකයි last name එකයි එකතු කරගත්තා. මෙතන plus mark එක දාලා. ඉතින් මම මේකටත් name එකක් දෙනවා දැන්. ඉතින් මෙතනදී full name length කියලා තමයි මම මේකට name එක දුන්නේ. දැන් මම මේ query එක execute කරගන්නවා. query එක execute කරගත්තාම මෙතනදී full name කියලා name දෙකම එකට එකතු වෙලා name එක මේ විදිහට එකම column එකක view වෙනවා. ඒ වගේම full name එකේ length එක මේ විදිහට view වෙනවා. ඉතින් ඕක තමයි පළවෙනි question එකේ answer එක වෙන්නේ. ඉතින් අපි දැන් දෙවෙනි question එකට යමු. ඉතින් දෙවෙනි question එක ගත්තොත් දෙවෙනි question එකේදී අපිට කියලා තියෙන්නේ සිංහල language and literature කියන subject එක තියෙන අකුරු ගාන හොයන්න කියලා. ඉතින් අපි දැන් ඒකට query එක ලියාගමු. ඉතින් මම මෙතනදී වෙනම query tab එකක් open කරගන්නවා. ඉතින් මෙතනදී අපිට සිංහල language and literature කියන එකේ තමයි letters ගාන හොයන්න ඕනේ. ඉතින් ඒක නිසා මම මෙන්න මේ subject name එක අරගන්නවා. ඉතින් මෙතනදී අපිට query එක කරන්න තියෙන්නේ select. ඒ කියන්නේ select. එතකොට අපි ගන්න ඕනේ මේ letters මේකේ letters කීයක් තියෙනවද කියලා. ඉතින් ඒක හොයන්න අපි use කරන්නේ length කියන function එක. ඒක මම දැන් ලියා ගන්නවා.
ඒක ලියාගත්තට පස්සේ අපි වරහන් දාලා ඒක ඇතුලේ තමයි හොයාගන්න ඕන එකේ නේම් එක දෙන්නේ. දැන් මම මේ නේම් එක දෙනවා මේ විදියට. ඉතින් මේක තමයි අපිට නේම් එක හොයාගන්න ඕනේ. මෙතන අපි තමයි මේක. දැන් මම මේක දාගත්තා. දැන් මේ query එක execute කරගන්න බලමු. මේ query එක execute කරගත්තාම length එක 29ක් කියලා answer එක එනවා. ඒ විදිහට තමයි දෙවෙනි question එක answer එන්නේ. අපි දැන් ඊළඟ question එකට යමු. ඊළඟ question එක කියන්නේ තුන්වෙනි question එක. ඉතින් තුන්වෙනි question එකේදී කියනවා 11 class එකේ සියලුම ස්ටුඩන්ට් ලගේ සම්පූර්ණ නමේ තියෙන අකුරු ටික හොයන්න කියලා. ඉතින් මේකෙදි අපිට පළවෙනි question එකේ answer එක ගත්ත query එක use කරන්න පුළුවන්. ඒක නිසා මම මේ query එක දැන් අරගන්නවා. ඉතින් මේ තියෙන ඒ query එක. ඉතින් මෙතනදී අපි check කරගන්න ඕන class කියන class එක 11A ද කියලා. ඉතින් class එක check කරන්න ඕන නිසා අපිට මෙතනදී class කියන table එකක් join කරගන්න වෙනවා. ඉතින් ඒකට මම inner join එකක් use කරලා මේක class කියන table එකත් join කරගන්නවා දැන්. මේ විදිහට මම condition එක 11A ද කියලා class name එක check කරගත්තා. ඉතින් මෙතනදී අහලා තියෙන විදිහට අපි මේ students ලගේ full name එකේ අකුරු ගාන තමයි හොයන්න ඕනේ. ඉතින් දැන් අපි මේ query එක execute කරගෙන බලමු. ඉතින් මේ query එක execute කරගත්තාම අපිට full name එක එකම column එකකට ඇවිල්ලා තියෙනවා full name කියලා. ඒ වගේම full name එකේ length එක මේ විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් ওই විදිහට තමයි තුන්වෙනි question එකට answer එන්නේ. අපි දැන් හතරවෙනි question එකට යමු. හතරවෙනි question එකේදී අපිට කියලා තියෙනවා grade 11B class එකේ සියලුම ස්ටුඩන්ට් ලගේ මුල් අකුර capital letters වලින් ගන්න කියලා. ඉතින් අපි ඒකට මුලින්ම student table එක search කරගමු. මේ query එක execute කරගත්තාම student table එකේ details ටික ඔක්කොම මේ විදිහට view වෙනවා. ඉතින් අපිට දැන් මෙතනදී 11B class එකේ students ලව තමයි ගන්න ඕනේ. දැන් මම 11B class එක ගන්න ඕන නිසා class තියෙන table එක join කරගන්නවා. ඒ විදිහට class table එක තමයි join කරගත්තා. දැන් මේ query එක execute කරමු. මේ query එක execute කරගත්තාම class කියන table එකත් මේකට join වෙනවා. ඒකට අපිට මේ class කියන table එකේ student කියන table එකේ details ටික view වෙනවා. ඉතින් මෙතනදී අපි question එකට 11B class එකේ තමයි ඉන්න කරගන්න. ඉතින් මම B class එක අරගන්නවා. ඉතින් ওই විදිහට condition එක class condition එක 11B කියලා මම check කරගත්තා. දැන් query එක execute කරගන්නවා. query එක execute කරගත්තාම 11B එකේ student ලගේ details ටික මේ විදිහට view වෙනවා. ඉතින් අපේ question එකේ ගත්තොත් question එකේදී අපිට කියලා තියෙන්නේ first name එක capital letters වලින් අරගන්න කියලා. ඉතින් first name එක අපි filter කරගමු දැන්. දැන් මම මේ විදිහට first name එක දුන්නා. ඒක execute කරමුද? execute කරගත්තාම first name එක මේ විදිහට first name ටික view වෙනවා. ඉතින් දැන් අපිට ඕනේ මේකේ letters ටික capital වලින් ගන්න. දැන් මෙතනදී first name කියන එක වරහන් ඇතුළට දා ගන්න ඕන. ඊට පස්සේ අපිට capital letters ගන්න අප කියන function එක use කරන්න පුළුවන්. දැන් මම ඒක use කරනවා. ඉතින් ওই විදිහට මම අප කියන function එක ලියාගත්තා. දැන් මේ query එක execute කරමු. execute කරගත්තාම මේ විදිහට first name එකේ letters ටික capital වලින් එනවා. ඉතින් ඕක තමයි අපේ හතරවෙනි question එකට answer එක වෙන්නේ. ඉතින් අපි දැන් පස්වෙනි question එකට යමු. ඉතින් පස්වෙනි question එකේදී කියලා තියෙනවා සියලුම subject වල names ටික simple letters වලින් අරන් දෙන්න කියලා. ඉතින් අපි දැන් ඒකටත් query එකක් ලියාගමු. ඉතින් මේකෙදී අපි මුලින්ම search කරගන්නවා subject table එක. මේ විදිහට මම subject table එක search කරන query එක ලියාගත්තා. දැන් මම query එක execute කරනවා.
එක්සිකියුට් කරගත්තාම සබ්ජෙක්ට් ටේබල් එකේ ඩීටේල්ස් ටික මේ විදිහට view වෙනවා. ඉතින් මෙතනදී අපි ෆිල්ටර් කරගන්න ඕන සබ්ජෙක්ට් නේම් එක. ඉතින් මම මේ විදිහට සබ්ජෙක්ට් නේම් එක ලියාගත්තා ෆිල්ටර් කරගන්න. ඒක එක්සිකියුට් කරමු. එතකොට එක්සිකියුට් කරගත්තාම සබ්ජෙක්ට් නේම් එක විතරක් මේ විදිහට view වෙනවා. ඉතින් මෙතන ක්වෙස්චන් එක ගත්තොත් පස්වෙනි ක්වෙස්චන් එකේදී අපිට කියලා තියෙන්නේ මේ subject name ටික simple letters වලින් අරගන්න කියලා. මේ subject name කියන එක වරහන් ඇතුළට දාගන්න වෙනවා. මේ විදිහට මම වරහන් ඇතුළට දාගත්තා. ඉතින් මෙතන අහලා තියෙන විදිහට simple letters වලින් අරගන්න අපිට use කරන්න පුළුවන් lower කියන function එක. ඉතින් මේ lower කියන function එක මම ලියා ගන්නවා. මේ විදිහට මම lower කියන function එක ලියාගත්තා. දැන් මේ query එක execute කරගමු. ඉතින් මේ query එක execute කරගත්තාම subject ටික simple letters වලින් view වෙනවා. ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් මේක තමයි පස්වෙනි question එක. ඊට වෙන්නේ අපි දැන් 6 වෙනි question එකට යමු. දැන් 6 වෙනි question එක ගත්තොත් 6 වෙනි question එකේදී කියලා තියෙනවා 11 A පන්තියේ ඉගෙන ගන්න අමන්දා මොසස් කියන ස්ටුඩන්ට්ගේ විද්‍යාව කියන සබ්ජෙක්ට් එකට සියලුම වාර විභාග වලට ගත්තු ලකුණු වල ඇවරේජ් එක හොයන්න කියලා. ඉතින් දැන් අපි මේකට ඇවරේජ් එක හොයන ෆාස්ට් එකක් ලියාගමු. ඉතින් මේ පස්සේ 6 වෙනි ක්වෙස්චන් එකට ආන්සර් ගද්දි අපිට කන්ඩිෂන් එක විදිහට ෆස්ට් නේම් එක ලාස්ට් නේම් එක චෙක් කරගන්න වෙනවා. ඒ වගේම ක්ලාස් එක චෙක් කරගන්න වෙනවා. ඒ වගේම සබ්ජෙක්ට් එක චෙක් කරගන්න වෙනවා. ඒක නිසා අපිට ස්ටුඩන්ට් කියන ටේබල් එක ජොයින් කරගන්න වෙනවා. ඒ වගේම ක්ලාස් කියන ටේබල් එක ජොයින් කරගන්න වෙනවා. ඒ වගේම සබ්ජෙක්ට් ටේබල් එක ජොයින් කරගන්න වෙනවා. ඒ වගේම මෙතනදී මාර්ක්ස් ගන්න ඕන නිසා ස්ටුඩන්ට් එක්සෑම් මාර්ක් රෙකෝඩ් කියන ටේබල් එක ජොයින් කරගන්න වෙනවා. ඉතින් මම දැන් ඒ query එක ලියා ගන්න. ඉතින් මේකේ මුලින්ම මම tables ටික join කරගන්නවා. inner join query එකක් use කරලා. ඉතින් දැන් මම අවශ්‍ය tables ටික මේ විදිහට join කරගත්තා. මෙතනින් දැන් අපිට අවශ්‍ය වෙනවා condition එක check කරගන්න. 11 A ද කියලා class name එක, ඒ වගේම subject name එක science ද කියලා, ඒ වගේම first name එක අමන්දාද කියලා, ඒ වගේම last name එක Moses ද කියලා. අපි දැන් මේ දේවල් ටික check කරගමු. දැන් අපිට පුළුවන් මේ query එක execute කරන්න. දැන් අපි මේ query එක execute කරලා බලමු මොන වගේ result එකක් දෙන්නේ කියලා. ඉතින් query එක execute කරගත්තාම අමන්දා මොසස්ගේ 11A class එකේ ඉන්න අමන්දා මොසස්ගේ science subject එකට අදාළ details ටික මේ විදිහට view වෙනවා. ඉතින් මෙතනදී අපිට කියන්නේ marks වල average එකක් ගන්න කියලා. ඉතින් ඒක නිසා අපිට AVG කියන function එක use කරන්න පුළුවන් මෙතනදී. AVG කියන function එක use කරලා අපි marks එක තමයි ගන්න ඕනේ average එක විදියට. ඉතින් දැන් මේ query එක execute කරගමු. query execute කරගත්තාම 80ක් කියලා අපිට answer එක එනවා. ඉතින් ওই විදියට තමයි 6 වෙනි question එකට answer එක එන්නේ. ඉතින් ওই විදියට තමයි මම question set 30 එක complete කරගත්තේ.